කිසිම ඉක්විප්මන්ට් එකක් නැතුව ගෙදර ඉඳන් කරන්න පුළුවන් ඇබ් එක්සර්සයිස් එකක් බලමුද? අපි අද බලමු හරියටම ලෙග් රේසස් එක්සර්සයිස් එක කරන්නේ කොහොමද කියලා. ඔයාගේ බොඩි එක ෆ්ලෝර් එකට ෆ්ලැට් පොසිෂන් කරගෙන ඔයාගේ ආම්ස් නියුට්‍රල් පොසිෂන් එක ප්ලේස් කරගන්න. එක්සර්සයිස් එක පටන් ගන්න කලින් ඔයාගේ ඇබ්ස් හොඳට ඇක්ටිවේට් කරලා තියාගන්න. මේ විදිහට පර්ෆෝම් කරන්න එපා. එතකොට ඔයාගේ වැඩිපුරම වර්ක් වෙන්නේ hip flexors and quad muscles. Exercise එක ඔයාගේ ලෝවර් බැක් එක රවුන්ඩ් කරලා කන්ට්‍රෝලබල් මූව්මන්ට් එක පර්ෆෝම් කරන්න. එක්ස්ට්‍රා ටිප් එකක් විදියට මේ එක්සර්සයිස් එක පර්ෆෝම් කරද්දි ඔයාට ඔයාගේ නෙක් එකේ පේන් එකක් එනවා නම් ඔයාට නෙක් එක ෆ්ලැට් පොසිෂන් කරගන්න පුළුවන්. එහෙනම් ඔයත් ඔයාගේ නෙක්ස්ට් ඇබ් ඩේ එකේ ලෙග් රේසස් මේ විදියට පර්ෆෝම් කරලා බලන්න. ඔයාට හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් බලා ගන්න පුළුවන්.